Hey hey බල බල hey ආ ඉස්සර කාලේ අපි ගිනි තියනකොට බුදු අම්මෝ කියපු නැන්දා මාමලාට පුංචි අම්මලාට මම්මා පාප්පලාට ආයුබෝවන් නැන්දා සන්තෝ. අපි ගිනි තිබ්බා තමයි ඩබ්බි ගැහුවා තමයි ගංකටස් අරගෙන ආවේ. තුන්ඩු එව්වා එව්වා ඇප්පුවේ නැති ඇය අඩි 6ක් යට යැව්වේ. අයියෝ හිනා යනවනේ මයිනෝ ටික දැන් ගිනි කාස්ට් එක අව්වේ. අපේ උග්ගත් මහත්තුරු ඇයි මේ ඉඳගෙන බස් හෝල් ප්ලේස් එකේ? මල්ලි දන්න නැත්තන් අහපන්කෝ විස්තරේ කියවන්නම් කට කපලයි බැඳේ. ඔය බෙල්ල කපලා අරන් ගිනි ගැහුවනේ අපි වැටේ. ඔව්. අල්ල අල්ල. පන්නිපිටිය පාර පැලවත්ත බත්තරමුල්ල ඔෆිස් එක තියෙන්නේ අපේ. අපේ ලාල් විජිත විස්කි බෝතලෙට කසුපු දාලා ඒ ගැහුවේ. ඔය නාකි මයින්නලා රනිල් හාමුල්ලා අපි තමයි ගෙන ආවේ. ඔය කෝට් ඇඳගත්ත නාකි උන්දලට අනුරయ్య බය නැතේ. අයියෝ හිනා යනවන්නේ මයිනෝ ටික දැන් ගිනි කාස්ට් එක අව්වේ. අපේ උග්ගත් මහත්තුරු ඇයි මේ ඉඳගෙන බස් හෝල් ප්ලේස් එකේ? මල්ලි දන්න නැත්තන් අහපන්කෝ විස්තරේ කියවන්නම් කට කපලයි බැඳේ. ඔය බෙල්ල කපලා අරන් ගිහින් ගැහුවනේ අපි වැටේ. ඔව්. හා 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 ක ක ක ක ක ක ක ක ක. එක එක කාලෙට එන එන උන්ට අපිත් කඩේ ගියා. එක එක හොටු පෙරෙන උදවිය උස්සන් අපි ගියා. ෆොන්සේකා ලොක්කට දුන්න ඩොලර් ටිකක් මාටි ගසා අපි සුදු මහත්තයාගේ නෝනා හමු ළඟ බාරහාර වුණා. අයියෝ හිනා යනවනේ මයිනෝ ටික දැන් ගිනි කාස්ට් එක අව්වේ. අපේ උග්ගත් මහත්තුරු ඇයි මේ ඉඳගෙන බස් හෝල් ප්ලේස් එකේ? මල්ලි දන්න නැත්තන් අහපන්කෝ විස්තර කියවන්නම් කට කපලයි බැඳේ. ඔය බෙල්ල කපලා අරන් ගිහින් ගැහුවනේ අපි වැටේ.